සුබ දවසක් වේවා හැමෝටම අද මම කියලා දෙන්න යන්නේ රසම රස චොකලට් කේක් එකක් ගෑස් ටිපේ ටේක් අප් වල ලේසියෙන්ම හදා ගන්න පුළුවන් විදිහක් ගැනයි දැන් උගලට පේනවා ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මම අරගෙන තිනවා මෙතන කිරි අරගෙන තිනවා ඒකට විනාකිරි හඳක් එකතු කරගන්නවා ඒ දෙක හොඳින් මිශ්‍ර කරගන්නවා දැන් මම ඊට පොල් තෙල් එකතු කරනවා. ඕගොල්ලන්ට පොල් තෙල් හරිය මෙතනට බටර් කප් භාගයක් ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. දැන් මම ඉදි හොඳින් මිශ්‍ර කරලා ඊට පාන් පිටි ටික එකතු කරගන්න අවශ්‍ය වෙනවා. පාන් පිටි ටික මම හලා ගන්නවා. හලාගෙන එකතු කරගන්නවා. ඒ වගේම ඒකටම චොකලට් පවුඩර් ටික එකතු කරගන්නවා. ඒකට බේකින් සෝඩා බේකින් පවුඩර් එකතු කරගන්නවා දැන් මම මේ හොඳින් හලා ගන්නවා මේකේ කැටගතිය තියෙනවා නම් අපිට කේක් එක හදද්දී කැටගතිය තිබ්බොත් කේක් එක හරියට එන්නේ නැති නිසා මේ හොඳින් හලා ගන්න අවශ්‍යයි ඔයගොල්ලන්ට පේනවා කැට ඉතුරු වෙලා තියෙනවා මම ඒ ටික අයින් කරනවා දැන් මේ කේක් එක කොහොම මිශ්‍රණය හොඳට අනා ගන්න අවශ්‍යයි මිශ්‍රණය දැන් හොඳටම අපි අනාගත්තා. දැන් ඒකට අපිට පවුඩර් සීනි ටික එකතු කරගන්න ඕනේ. ඒ වගේම වැල්ලා ටික ලුණු තීහඳි කාලක් වගේ ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. අපි දැන් මේ හොඳින් කලවම් කරගන්න ඕනේ. අපි මේ වෙලාවේදී අපි මේක දාන්න ගන්න කප් එක, ඒ කියන්නේ තේ කප් ටික ඇතුලේ බටර් හරි ඔයිල් හරි තවරා ගැනීමක් කරන්න ඕනේ. එතකොට තමයි මේ කප් එක ලේසියෙන් ගලව ගන්න අපිට පුළුවන් වෙන්නේ. ඒ වගේම අපි මේ වෙලාවේදී අපි ගන්න වළඳ විනාඩි 5ක් විතර ප්‍රමාණයක් කාලයක් රත් වෙන්න තියලා තියන්න ඕනේ. දැන් අපි බටර් තවරගත්ත කප් වලට මිශ්‍රණය දානවා. මිශ්‍රණය දානකොට හොඳට මතක තියාගන්න මිශ්‍රණය දාන්නේ කප් එකෙන් 1/4 ප්‍රමාණයක් විතරයි. නැත්තම් කප් එකට ඉතිරිලා එන්න බලනවා පිටට. කජු ස්වල්පයක් එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට කජු හරි මුයලි මදි හරි එකතු කරගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව එකතු කරගන්න. දැන් මම රත් වෙච්ච පෑන් එක ඇතුලේ මේක තියෙනවා. තියලා විනාඩි 20 25 අතර කාලයක් මේක මද රස්නෙන් බේක් වෙන්න තියාගන්න ඕන ලිප උඩ. දැන් විනාඩි 25කට පස්සේ දැන් ඔයගොල්ලන්ට පේනවා මම මේ වෙලාවේදී මේකට ටූත් පික් එකකින් බලනවා මේක හොඳට තැඹිලාද මැද්ද කියලා. අපේ කේක් එක තැඹිලා අවසానයි. ඔයගොල්ලන්ට දැන් පේනවා මගේ කේක් එකේ අවසාන නිමාව. මේ කේක් එක හරිම රසයි. ඔයගොල්ලෝ හදන්න, හදලා රස බලන්න. මගේ වීඩියෝ එක හොඳනම් ලයික් එකක් දාන්න. Subscribe කරලා නැත්නම් Subscribe කරන්න. ස්තුතියි.